ඔයගොල්ලෝ මේක වෙන්නේ Visual C++ GUI Basics ගැන කතා කරන වීඩියෝ සීරීස් එකේ 7 වෙනි වීඩියෝ එකත් එක්ක. අයිබෝන් හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ message boxes ගැන. ඉතින් මේ වීඩියෝ එක අවසානයේ ඔයාලට message boxes ගැන ගොඩක් දේවල් වගේම ඔයාගේ ෆෝම් එකේ ඒ වගේම ඔයාගේ සම්පූර්ණ software එකේ message boxes පාවිච්චි කරන්නේ කොහොමද? පාවිච්චි කරන්නේ ඇයි? මේ වගේ තියෙන හැම ප්‍රශ්නයකටම උත්තර හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් ඒක නිසා අපි වැඩි කතා නැතුව දැම්ම වැඩේට බහිමු. ඉතින් මේ වැඩකන් අපි විඩියස් 6කදී කතා කරලා තියෙන ගොඩක් බේසික් දේවල්, use inputs ගන්න දේවල්, මේ වගේ දේවල්. ඉතින් එතනදී අපිට අනිවාර්යයෙන් මේ message box එක ගැන ඉගෙන ගන්න ගොඩක්ම වැදගත්. මම මෙහෙම කියන්නේ ඔයගොල්ලෝ දැකලා ඇති අපි දකින ඕන software එකක වගේ මේ message boxes බලා ගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අපි මොකක් කර එකක් save කරන්න නැතුව close කරන්න යද්දි. දැන් උදාහරණයක් විදිහට මම notepad එකේ මොනවා type කරලා ක්ලෝස් කරන්න නැතුව ඔයාලට වෙනද message box එකක් එනවා. ඉතින් මේක තමයි message box එක කියලා කියන්නේ. අපි මේ එන මොකක් හරි warning එකක් වගේ දෙයක්. එහෙම නැත්නම් මොකක්ම හරි message එකක් user ඉදිරිපත් කරන්න අවශ්‍ය කරන window එකකට තමයි අපි message box එකක් කියලා කියන්නේ. මේ message box එක අපිට උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් නම් අපිට ඕනනම් පුළුවන් වෙනත් ෆෝම් එකක් හදලා. ඒ කියන්නේ දැන් අපි බැරි වෙලාවත් මේකේ help එකේ about එකට ගියොත් ඔයාලට පේන වෙනම ෆෝම් එකක් මේ හදලා තියෙන්නේ. ඉතින් මේක ඒගොල්ලන්ට ඕන විදිහට කස්ටමයිස් කරලා හදලා තියෙන්නේ. හැබැයි මැසේජ් බොක්ස් එක කියන්නේ ඇත්තට මේ වෙනම ෆෝම් එකක් විතරක්ම නෙමෙයි. අපිට මේ මැසේජ් බොක්ස් එක අලුතෙන් ෆෝම් එකක් විදිහට ඩිසයින් කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට මැසේජ් බොක්ස් එකේ කස්ටමයිසේෂන්ස් අඩුයි. ඒකට ඇත්තට මේකේ ප්‍රයිමරි ෆන්ක්ෂන් එක වෙච්ච. එහෙම නැත්නම් ඒක අපි පාවිච්චි කරන ප්‍රධානතම කාර්ය කරගන්න හොඳටම ගැලපෙන විදිහට තමයි ඒක හදලා තියෙන්නේ. ඉතින් ඒකත් මේ අපි පාවිච්චි කරන ටූල්ස් වගේ තමයි. අපි මෙතන දැන් බටන් එකක් දැම්මා වගේ අපිට මැසේජ් බොක්ස් එකකුත් පාවිච්චි කරන්න පුළුවන් අපේ software එක ඇතුලේ. ඉතින් ඒක නිසා ඒකට අපිට වැඩි කෝඩ් කරන්න දෙයක්වත් ඩිසයින් කරන්න දෙයක්වත් නැහැ. ඊටම සරල දේවල් ටිකක් තමයි තියෙන්නේ. හැබැයි විශේෂත්වය තමයි ඔයාලට ඒක මෙතන ටූල් බොක්ස් එකේ බලා ගන්න බෑ. මේකට පුංචි කෝඩ් එකක් ගහන්නයි තියෙන්නේ. මොකද මේ මැසේජ් බොක්ස් එක කියන්නේ ඇත්තටම රන් වෙන වෙලාවේ හැදෙන දෙයක්. ඒ කියන්නේ යම් කිසි දෙයක් ක්ලික් වුණොත් විතරක් වගේ හැදෙන දෙයක්. ඉවෙන්ට් එකකදී විතරක් හැදෙන දෙයක්. ඉතින් ඒක නිසා ඒක මෙතන ටූල් බොක්ස් එකේ දාලා නැහැ. ඉතින් මේ මැසේජ් බොක්ස් එක හදනකොට අපිට ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. ඒ තමයි මේ මැසේජ් බොක්ස් එක හදන්නේ අපි මොකකටද කියන එක. දැන් උදාහරණයක් විදිහට අපිට ඕන warning එකක් දෙන්න පුළුවන්. error එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් නිකම් information එකක් දෙන්නත් පුළුවන්. ඉතින් මේ වගේ අපිට message boxes විවිධ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක්ම වෙලාවට අපි message boxes පාවිච්චි කරන්නේ warning සහ errors වලට. හැබැයි ඉතින් information වලට පාවිච්චි වෙනවා. දැන් ඔය මොකක් කරා පාවිච්චි කරනකොට ඔයා දන්නේ නැති වීඩියෝ එකක් අපි තුමු වීඩියෝ එකක් එඩිට් කරලා එක්ස්පෝර්ට් කළ ඉවර කරාට පස්සේ ඔන්න එක්ස්පෝර්ට් කම්ප්ලීට් කියලා ඉන්ෆෝමේෂන් එකක් එනවා. ඉතින් ඒක ඉන්ෆෝමේෂන් ටයිප් එකේ මැසේජ් බොක්ස් එක. ඒතකොට ඊළඟට අපි එරර් එක ගැන බැලුවොත් එහෙම දැන් අපි මේ software එකෙන් allow කරන්නේ නැති දෙයක් කරන්න හැදුවොත් අපිට එරර් එකක් එනවා. මට ඇත්තටම දැන් මේ වගේ දෙයක් හිතා ගන්න ටිකක් අමාරුයි ඔයගොල්ලන්ට කරලා පෙන්නන්න. හැබැයි ඉතින් අපි software එකක් හදනවනේ. ඒක නිසා එතනින්ම බලමු කොයි වගේද කියලා. ඊළඟට warnings බලා ගන්න ඕගොල්ලෝ. ඉතින් හැම දෙයක්ම මම කරලා පෙන්නනවා ඔයගොල්ලන්ට මේ message boxes එකින් එක. එහෙනම් අපි වැඩි කතා නැතුව අදත් වැඩියට බහිමු. ඉතින් මේ වෙනකොට මම සිම්පල් ප්‍රොජෙක්ට් එකක් හදාගෙන තියෙන්නේ. ඉතින් මේක හදන හැටි දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් කලින් වීඩියෝස් ටික බලන්න. පළවෙනි වීඩියෝ එක බලන්න. ඒක අපි මේක හදන හැටි සම්පූර්ණයෙන් කියලා දීලා තියෙන්නේ. ඉතින් අපි මේ දේවල් අද කරන්න යන්නේ නැහැ. වැඩි කාලය ගත වෙන හින්දා. ඉතින් දැන් ෆෝම් එක මම විශේෂ දෙයක් කළා නැහැ. නිකන් රීසයිස් කරලා විතරයි තියෙන්නේ. දැන් එහෙනම් අපි වැඩේ පටන් ගමු. මම මුලින් මේකට බටන් එකක් දාගන්න. මොකද අපිට මේ මැසේජ් බොක්ස් එකක් view කරන්න ක්‍රමයක් තියෙනවනේ. ඒක නිසා මම බටන් එකට දෙන්නම් open message box කියලා size එක පොඩ්ඩක් වැඩි කරගන්න. හරි. දැන් මේ අපිට දැන් ඊළඟට තියෙන්නේ මේකේ coding part එක. අපි නම් මේක double click කරලා මේකේ event එකක් හදාගමු. හරි දැන් මම event handler එක ඇතුලේ ඉන්නේ අපේ button එකේ. දැන් අපි බලමු කොහොමද message box එක show කරන්නේ කියලා. ඉතින් හරිම ලේසියි. අපිට තියෙන්නේ message box show කියලා type කරන්න. ඊට පස්සේ මේකේ වරහන් දෙකක් දාලා වහන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඉතින් මෙතන errors එනවා. මොකද මේකේ method එකට ඇත්තටම arguments තියෙනවා. එහෙම නැත්නම් parameters තියෙනවා. ඉතින් මේකට නිකම්ම මේ විදිහේ function එකක් overload function එකක් හදලා නැහැ. ඉතින් ඒක නිසා අපිට මේකට අනිවාර්යෙන් දෙන්න ඕනේ arguments. මොකද දැන් අපි මොකක් හරි message එකක් පෙන්නන්න ඕනේ. ඒක නිසා අනිවාර්යයෙන් මේකට parameters දෙන්න ඕනේ. ඉතින් ඔයාලට මේකට අවශ්‍ය කරන parameters බලා ගන්න පුළුවන් කමා එකක් ගහලා මේ විදිහට ඊට කලින් එකට ගියා නම් එතකොට ඔයාලට මේ විදිහට පුංචි tool tip එකක් එක්ක ඒකේ පාට parameters ටික බලා ගන්න පුළුවන්. හතරවෙනි එකට ඔයාලට පුළුවන් arrow case වලින් මේක හදාගන්න. දැන් ඔයාලට පේන ඇති මුලින්ම මේ ඕන කියලා එකක් තියෙනවා. මේක ඇත්තට අපිට ඕන කරන්නේ නැද්ද මේ. ඊට පස්සේ තියෙනවා මේ text කියලා දෙයක්. text කියන එකට ඔයාලට තියෙන්නේ මේකේ පෙන්වන්න ඕන text එක.
දෙන්න ඕන මැසේජ් එක මොකක්ද කියන එක. දැන් අපි මේක හැටියට ගමු මේක අතර ස්ට්‍රිං එකක් විදිහට දෙන්න ඕනේ. user clicked on the button කියලා. ඊට පස්සේ තියෙන caption එක. ඒ කියන්නේ මේ message box එකේ window එකේ title එක වෙන්න ඕන එක. ඒකට අපිට දෙන්න පුළුවන් information වගේ එකක්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට button එකක් දාන්න. ඒකට කරන්න තියෙන්නේ message box buttons වල okay කියන button එක දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් message box එකට icon එකක් දාන්න. message box icon කියලා දාලා information කියලා දාන්න. දැන් අපි මේක run කරලා බලමු වැඩද කියලා. ඉතින් ඔන්න user clicked on the button කියලා අපිට මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේ තමයි හොඳට බලා ගන්න අපි information කියලා දාගත්ත එක. මෙතන ඔයගොල්ලෝ කෝඩ් එකේ බැලුවොත් එහෙම user clicked on the button තමයි අපේ text එක උනේ. ඊට පස්සේ caption එක information. ඒ කියන්නේ මෙන්න මේක. ඊට පස්සේ okay කියලා බටන් එකක් දාගත්තා. ඒක හරියටම තියෙනවා. information කියලා අවශ්‍ය කරන icon එක දාගත්තා. ඒතර ඒකට අදාළ icon එක මේ විදිහට තියෙනවා. ඉතින් මේක ආයෙත් ක්ලික් කරොත් ඒ විදිහට බලා ගන්නත් පුළුවන්. දැන් අපි මේකේ වෙනස් වෙන දේවල් වලට යමු. මම මුලින්ම icons ගැන බලන්නම්. ඒකෙන් තමයි මේ message box එකේ type එක ඇත්තටම තීරණය වෙන්නේ. icon එකේ අපිට තියෙනවා ඔයා දකින්න ඇති කීපයක්ම තියෙනවා. asterisk කියලා තියෙනවා, error කියලා තියෙනවා, exclamation, hand, information, none, question, stop, warning. ඉතින් මේකේ අපි ගොඩක් වෙලාට පාවිච්චි කරන්නේ error කියන එක. ඒ වගේම තමයි warning කියන එක පාවිච්චි කරනවා, information කියන එක පාවිච්චි කරනවා. question කියන එකත් පාවිච්චි වෙනවා සමහරක් වෙලාවට. yes no වගේ එකක් ඕන වෙන වෙලාවට save කරන්න ඕනද වගේ වෙලාවට. ඉතින් ඒක ඔයාලට ගැළපෙන විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි නිකන් මේකට error කියන එක දාලා බලමු. එතකොට මේකේ sound එකත් වෙනස් වෙනවා. අපි මේකේ icon එක වෙනස් කරනත් එක්ක මේකේ sound එකත් වෙනස්. දැන් මේකට error කියලා හදාගමු. දැන් ඔයාලට ඇහෙන්නේ නැති සමහරට මේකේ sound එක වෙනස්. මොකද අපි දාගත්ත icon එක error කියන එක. එතකොට error කියන එක icon එකෙන් තමයි මම කිව්වේ මේ message box එකේ type එක තියෙන වෙන්නේ මේකට අපි දාන icon එක. ඒතර icon එක අනුව මේ අඳුර ගන්නවා මේක error එකක් display කරන්න පාවිච්චි කරපු message box එකක් කියලා. ඉතින් එතකොට අපිට error එකකට ගැලපෙන શબ્දයක් දෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේවා එකින් එක දාලා බලන්න. දැන් අපි buttons ගැන බලමු. buttons වලට පුළුවන් ඔයාලට ඔන්න yes no එකක් දෙන්න. දැන් අපි yes no කියන එක දාලා කරොත් එහෙම ඇත්තටම මේකේ තේරුමක් වෙන්නේ නැහැ. user clicked on the button කියලා ඇවිල්ලා yes no කියලා ආව කියලා තියන්නේ නැහනේ. no දුන්නත් එකයි yes දුන්නත් එකයි. ඉතින් මේ මෙතනින් යාට ගිහලා අපිට message box එකත් එක්ක ගොඩක් දේවල් කතා කරන්න පුළුවන්. ඉතින් ඒක ටිකක් කම්ප්ලෙක්ස් දෙයක්. අපිට ඕන නම් පුළුවන් මේ message box එක පාවිච්චි කරන්න ටිකක් ඇත්තටම මේ yes no කියන එක පාවිච්චි කරනවා නම් save කරන්න එහෙම නැත්නම් save නොකර ඉන්න. ඒ කියන්නේ message box එක ආවට පස්සේ user yes click කරොත් එහෙම save කරන්නත් no click කරොත් නිකම් exit වෙලා යන්නත් අපිට හදන්න ක්‍රම තියෙනවා. ඉතින් මේ වගේ දේවල් ගැන අපි ඉස්සරහට කතා කරනවා මේ වගේ practical usage එක ගැන කතා කරද්දී. ඉතින් එතකන් අපිට දැනගන්න තියෙන මේ විදිහට තමයි message box එක පාවිච්චි කරන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ මේක තව චුට්ටක් විතර ඉදිරියට කතා කරනවා. එතකොට ඔයාලට තව චුට්ටක් විතර message box එකත් එක්ක ෆැමිලියර් වෙන්න හැකියාව ලැබේ. ඉතින් එහෙනම් ඔච්චරයි අද වීඩියෝ එකට. අපි එන ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බෙමු. ඊළඟ වීඩියෝ එකේ අපි කතා කරනවා කොහොමද අපේ ප්‍රෝග්‍රෑම් එකේ ඇත්තටම එන errors. දැන් අපි මෙතන නිකන් error එකක් තියනවා කියලා බොරුවක් වෙන්නේ. අපි ඇත්තටම එන errors කොහොමද මේ වගේ message box එකකින් පෙන්වන්නේ කියලා තමයි අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරන්නේ. එහෙනම් ඒ වීඩියෝ බලන්න. තාමත් subscribe කරලා නැත්නම් channel එකට මතක් කරලා subscribe කරන්න, bell icon එක click කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like කරන්න, share කරන්න වගේ යාළුවන්ට අනිවාර්යෙන් මතක් කරලා comment එකක් දාන්න. පාට තිබ්බ ප්‍රශ්න ගැන. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකන්